අයිබෝන් අද ඉන්නේ ගාල්ල උණුවටුන අර්ලි හොටෙල් එකේ. ඉතින් තවත් රසවත් රෙසිපි එකක් තමයි අපි හදන්න යන්නේ. ඉතින් ඔයගලන් දන්නවා පසුගිය දවසක අපි මේ විදියටම අපි ෂෙෆ් කලත් එක්ක හමු වුණා. ඉතින් මේ ෂෙෆ් කලා තමයි ඉන්නේ. ඉතින් ඊටමත් රසවත් විදියට ගාල්ල උණුවටුන හොටලේ කෑම හදන ප්‍රධාන සූපවේදියා. ඉතින් ෂෙෆ් කලා ඉතින් අපි දෙන්න අද හදන්නේ චිකන් ලොලිපොප් එකක් කිව්වා. ඉතින් කොහොමද හදන්නේ? අපි ප්‍රේක්ෂකයන්ට කියමුකෝ බලන්න. අපි මුලින්ම මේ චිකන් ලොලිපොප් එකක් ගහගන්නේ කොහොමද කියලා බලමු. චිකන් වින් එක අපි චිකන් වින් තමයි ඒකට භාවිතා කරන්නේ. මේ ආකාරයට පොඩ්ඩක් මෙතනින් මේව කළා. මේ විදියට නවා ගන්න ඕන. මේ ආකාරයට නවාගත යුතුයි. ඉතාමත් පහසුවෙන්ම ගෙදරදී මේ චිකන් ලොලිපොප් එක හදාගන්න පුළුවන් හැමෝටම මෙන්න මේ ආකාරයට නොට් එකක් වගේ මේ චිකන් වින් එක හදාගන්න. ෂෙෆ් කලා සාමාන්‍යයෙන් පොඩි දරුවෙකුගේ බර්ත්ඩේ පාටි එකකට වුණත් මේක ඉතාමත් සුදුසුයි. ඒකින්ද ඕනම උත්සව වෙලාවකට ඔයගලන්ට චිකන් පාවිච්චි කරනවා නම් මේ අත්තටු කියන දේ සාමාන්‍යයෙන් මේ ආහාරයට ගන්න නැහැ. නමුත් හැබැයි මේ දේවල් විසික් කරන්න එපා. මේ විදියට චිකන් වින් කියලා චිකන් ලොලිපොප් වගේ දේවල් ඒ වගේම තව චිකන් ඩෙවල් විදියට හදන්න පුළුවන්. ඉතාමත් රස දෙයක් තමයි අර ෂෙෆ් කලා කිව්වේ චිකන් ලොලිපොප් එක. ඉතින් මම කියන්නම් මොනවද අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා, අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. අපිට මේ බටර් ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම සීසන් කරන්න ගම්මිරිස්, කැබලි ගම්මිරිස්, සුදු ලූණු, ඉඟුරු, ඒ වගේම බෙල් පෙපර්, පාට දෙකකින් සොයා සෝස්, අපිට අවශ්‍ය ඔයිස්ටර් සෝස් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම ගානිෂ් කරන්න මිරිස්, වේලිච්ච මිරිස් කැබිලි, ටොමැටෝ සෝස්, ඒ වගේම චිලි සෝස්, ලුණු, අපිට මේ ස්ප්‍රින් අනියන්, ලුණු කොළ හීනියට කපාගත්ත ලුණු කොළ, සීනි අවශ්‍ය නම් විතරක් සීනි, ඒ වගේම ලුණු පොඩ්ඩක් අවශ්‍ය වෙනවා. පොල් තෙල් අවශ්‍ය වෙනවා අපිට බැද ගැනීම සඳහා. ඉතින් ඉතාමත් රසවත් රෙසිපි එකක් තමයි ෂෙෆ් කලයි මමයි හදන්නේ. ඉතින් බලන්න කොහොමද මේකේ රස කියලා. හරි, එතකොට අපි මේ චිකන් වින් එක අපි මේ ආකාරයට හදාගෙන සෝල්ට්, පෙපර්, එතනින් ගියහම පස්සේ ලිටල් බිට් ඔෆ් පප්‍රිකා පවුඩර් දාලා අපි මේ සීසන් කරලා බාගෙට මේ ෆ්‍රයි කරලා තියෙන්නේ. අපි බලමු දැන් මම රුක්ෂාන්ට මම දෙනවා මේක චිකන් ලොලිපොප් එක හදන්න. හරි. ඉතින් කලා මේ හැම දෙයක්ම කරගත්තා. සීසන් කරගෙන ඉවරලා විනාඩි 10කට පස්සේ තමයි අපි බැදගත්තේ. ඉතින් ඔයගලන්ට අර කලා කිව්වා පප්‍රිකා පවුඩර් කියලා. ඉතින් ඒ පප්‍රිකා පවුඩර් උනත් ටිකක් එකතු කරන්න පුළුවන්. එතකොට තවත් රසය වැඩි වෙන්න පුළුවන්. මේ විදිහට බටර් ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ ගාලික්, ඊට පස්සේ ගාලික්, ජින්ජර් එකතු කරලා තියෙන්නේ. ඊට පස්සේ ටිකක් ටෙම්පරාදු වෙන්න ඕනේ හොඳට. ඊට පස්සේ කුඩාවට කපාගත්ත ලුණු එකතු කරගන්නවා. ඔයිස්ටර් ටිකක්, සොයා සෝස්, ඔයිස්ටර් සොයා සෝස් එකතු කරගත්තා. ඊට පස්සේ අපි ටොමැටෝ සෝස් ටිකක් එකතු කරගන්නවා. පොඩ්ඩක් සීසන් වෙන්න, හොඳ රසය ගන්න සීසන් වෙන්න දෙන්න ඕනේ. ඊට පස්සේ අපි ලුණු ටිකක්, සීනි ටිකක් එකතු කරගන්නවා. දැන් සෝස් එක හොඳ පදමට තියෙනවා. ඊට පස්සේ අපි චිකන් ටික එකතු කරගන්නවා. අපි දැන් චිකන් ටික අපි සීසනින් ඔක්කොම දාලා ඉවරලා චිකන් ටික හදාගත්තා. දැන් ලිප අඩු කරගන්න ඕනේ. මොකද අපි සෝස් එක හදාගෙන ලොලිපොප් එක දාගත්තට පස්සේ ලිප අඩු කරගන්නවා. ඊට පස්සේ තමයි අපි ගානිෂ් එකට ඉතුරු ටික දාන්නේ. බෙල් පෙපර්, green bell pepper, ස්ප්‍රින් අනියන් අවසානයේ දාන්න. මොකද කොළ පාට ගතිය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් දැන් ඩිෂ් එක හදලා ඉවරයි. කලා ඉතුරු ටික
කරන්න ඔයාට අවස්ථාව තියෙනවා. ඉතින් මේක ලස්සන ගානිෂ් කරලා ඉතාමත් ලස්සන විදියට ඒ වගේම තමයි රසවත් විදියට පිළිගන්නන්න ඔයාට ආරාධනා කරනවා. හරි. ඉතාමත් ලස්සනයි. මොකද මේ කිසිම දෙයක් ටොස්ටුන්නේ නැහැ. මොකද ලිප පත්තු වෙනකොට අපි මේ බෙල් පෙපර් ස්ප්‍රින් අනියන් කිසි දෙයක් දැම්මේ නැහැ. ඉතින් මේ හැම දෙයක්ම ඉතාමත් ෆ්‍රෙෂ් විදියට තමයි අපි හදලා තියෙන්නේ. ගෙදර ඉඳන් ඕගලන්ට ඉක්මනටම හදා ගන්න පුළුවන් රෙසිපි එකක්. ඉවතර අපි සාමාන්‍ය වැඩි ආහාරයට අත්තටු ගන්න නැහැ. නමුත් අත්තටු වලින් තමයි මේ ලොලිපොප් එක හදලා තියෙන්නේ. ඉතින් මේ රෙසිපි එක බලන්න ඉතාමත් ෆ්‍රෙෂ්, ඒ වගේම ලස්සනයි. රසය, ගුණය ඒ වගේම තියෙනවා.